පෙන්නන්න පව පින බෙදුනේ කොතනින්ද? මේකේ එකෙක් නිදද්දි තව එකෙක් මරනව නින්ද. තව එකෙක් දියුණු කරොත් පින්ද? ඒ පින්ද කරලා තියෙන්නේ මහින්ද. ඉන්ඩස්ට්‍රි තේ පෙරන්න ඕන ගොටුවක් තියලා. නවකයෝ හිතනවා ප්‍රවීණයෝ ඔටුවන් කියලා. සීන් එකේ යන පොඩි දූ පුතාලා උඹලට යුරේනිට ගහන්න වෙන්නේ පුටුවක් තියලා. ගොඩක් චරිත ගාන් ඉන්නේ ටීන්ත. දැන් අපි හැදෙන්නේ කොතනින්ද? ඩියර් ෆෑන්ස් ඔයාලා සතුටින්ද? ගෙවල සින්දු දුවන්න මං චමත් සංගීත්ද? පාලි අනිත්‍ය දුක්ඛ අනාත්මා. මාලි ආත්මා හුකනවා තමයි හැම මාත්මා. මේක මැජික් එකක් ලු කලාත්මා. මේවා අහලා කෙනෙක් හැදෙනව ඇති, කෙනෙක්ට වැදෙනව ඇති, පස්සේ වෛර බැඳෙනව ඇති. මලිට්ට ගහද්දි චංචල ඇඬුවා නෑ නෑ, මලිත් ගහද්දි චංචලාට ඇඬෙනව ඇති. ඒ කෝණි වහල් හිට් මාව අහන ෆාදර් සාදුත් පූසාරිත් හම්බිත් රඟප බැලන්ස් කරමි ලයික් ප්‍රභු සංගීත්. මధుව උඹට වඩා රයිම් කරනවා උත්තෝ නංගිත් මගේ.